හායි යාළුවනේ ඔයාලත් එක්ක අද මම අදල රස බෙදා ගන්න යන්නේ ෆෘට් ජෙලි එකක්. මේක මම දැක්කේ විලේජ් ෆුඩ් කුකින් channel එකේ. මට ගොඩක් දවස් ආසාවක් තිබුණා ඒක හදලා බලන්න. නමුත් අද දැන් විශේෂයෙන් හදන්න ගත්තේ ඔන්න යාළුවෙක් ඇවිල්ලා ඉන්නවා. එයාට පොඩක් ඇස්ලෙඩ අපේ ෆැමිලි හැමෝටම තිබුණා. සෝ ඒ හින්දා කූල් ජෙලි එකක් හදලා කන්න හැදුවා. එයාලා නම් ගොඩාක් ලොකු ෆෘට්ස් වර්ග ටිකක් දාලා තිබුණා. එනකොට මම අද අරගෙන තියෙන්නේ ෆෘට්ස් ටික බලමු. මිඩල් සයිස් අනාසි ගෙඩියක් අරගෙන තියෙනවා. ඒ වගේම කොමඩු, kiwi fruits, grapes ටිකක් අරගෙන තියෙනවා. මේකට විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ මේ අගර අගර එක. මේක මූදු පාසි වර්ගයක්. අපි දැන් මේ ටික කොහොමද හදාගන්නේ කියලා බලමු. අපි දැන් මේ පළතුරු ටික කපලා අරගෙන තියෙන්නේ. දැන් අපිට විශේෂයෙන් හදන්න තියෙන්නේ මේ අගර අගර එක. මේක වතුර එකට දාලා හොඳට උතුරනකම් නටවන්න තියෙන්නේ. අපි දැන් වැඩේ කරමු. මම වතුර ලීටරයක් අරගෙන තිනවා. ඒක දැන් අපිට රත් කරලා අරගෙන. වතුර එක දැන් හොඳට මුණවලා තියෙන්නේ. අපි දැන් අගර අගර එක ඇඩ් කරගමු. අපි දැන් ලුණු ටිකක් එකතු කරගමු. අපිට අවශ්‍ය ප්‍රමාණයට සීනි එකතු කරගමු. මෙන්න මේ වගේ මේ පීසස් ටික කෑලි කැඩිලා එනකම් හොඳට උතුරවලා අරගමු. අගර අගර මිශ්‍රණය දැන් හොරලා ලෑස්ති වෙලා තියෙන්නේ. අපි දැන් විනාඩි 5ක් විතර නිවෙන්න දෙමු. මොකද ෆුඩ්ස් වල තියෙන ප්‍රශ්නස් එක නැති වෙනවා. සෝ අපි නිව තියාගමු.
මේ අගර අගර මිශ්‍රණය එකතු කරගමු. fruit jelly එක දැන් ලෑස්ති වෙන ගමන් අපි දැන් මේක සෙට් වෙනකන් තියාගමු. හරි යාළුවනේ අපේ ලස්සන රස fruit jelly එක ලෑස්ති. අපි දැන් පිළිගන්න සර්ව් කරගමු. මේක අපිට අවශ්‍ය නම් ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. මෙහෙම තිබ්බොත් අදාලා අපිට මේක සෙට් කරගන්න පුළුවන්. Success the dana balloon surprise. Wow, Talisha, api very sartakai. කොහොමද රසයිද? අන්න දැන් මම ටේස්ට් කරනවා. watermelon. ඇත්තටම රසයි. අපි ආටිෆිෂල් ජෙලි ෆෘට්ස් ජෙලි කනවා නමුත් මේක නන්නේ හැම ඇත්තටම ෆ්‍රෙෂ් මාන රසයි. එක්ස්පෙරිමන්ට් නම් සක්සස්. නමුත් පොඩි පොඩි දේවල් ටිකක් මමත් දැනගත්ත එක ඔයාලට කියන්න ඕනේ. මොකද මේකේ තියෙන ෆෘට්ස් ටික තව චුට්ටක් පොඩි පොඩියට කපන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි ෆෘට්ස් වලට වැඩිය මේ අගර අගර එකේ ලික්විඩ් එක පොඩක් වැඩිපුර අපි ඇඩ් කරන්න ඕනේ. මොකද එතකොට අර ෆෘට්ස් ටික පොඩක් මේකත් එක්ක මේව වෙන අපහසුයි. ඒ හැරෙන ටේස්ටි නම් නියමයි. තවත් ලස්සන වීඩියෝ එකක් එක හම්බ වෙනවා. බයි.